මේ දවස්වල ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේ කරන්ට් බිල් එක. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට කරන්ට් බිල් එක කීයක් විතර එනවද? රුපියල් 5000ක් එහෙම නැත්නම් 10000 20000ක් වගේ. ඉතින් අපේ ගෙදර සාමාන්‍යයෙන් කරන්ට් බිල් එක රුපියල් 20000කට ආසන්න. ඒ කියන්නේ රුපියල් 18000 15000කට ආසන්න වගේ කරන්ට් බිල් එකක් එනවා. ඉතින් මම බැලුවා මේ කරන්ට් බිල් එක සීරෝ කරගන්න. එහෙම නැත්නම් අපිට කරන්ට් බිල් එකක් ගෙවන්න නැතුව යන්න පුළුවන් හොඳම ඔප්ෂන් එක මොකක්ද කියලා. ඒතකොට ගොඩක් අය මට රෙකමන්ඩ් කරේ සෝලර් සිස්ටම් එකකට යන්න. ඉතින් සෝලර් සිස්ටම් එකකට යන්න බලද්දි මම බලපු දෙයක් තමයි අපිට යන්න පුළුවන් හොඳම කම්පැනි එකක් මොකද්ද? එහෙම නැත්නම් අපිට කරන්න පුළුවන් දෙයක් මොකද? ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපිට සෝලර් සිස්ටම් එකක් ගන්නවා කියන්නේ නිකන් කඩේකට ගිහලා දෙයක් ගන්නවා වගේ නෙමෙයිනේ. අපි ඒක ගැන හොඳට හොයලා බලලා කරන්න ඕනේ. ඉතින් ගොඩක් අය මට රෙකමන්ඩ් කරපු දෙයක් තමයි ඕගොල්ලෝ යන්නේ Entek ලංකා එකට. ඉතින් මම බැලුවා Entek ලංකා කියන්නේ මොකද්ද? ඒතර මම දැකපු දෙයක් තමයි ඒ කට්ටියක හොඳ සර්විස් එකක් ඒ වගේම හොඳ කස්ටමර් බේස් එකක් ඉන්නවා කියලා. ඉතින් මම බැලුවා Entek ලංකාවෙන් මේ වැඩේ කරගන්න. ඉතින් අද අපි කතා කරමු අපේ ගෙදර සෝලර් සිස්ටම් එක Entek ලංකා කට්ටිය කොහොමද කරලා ඉවරුනේ කියලා. ඉතින් මම Ashen කැන්දන් ගමු. ඕගොල්ලෝ එකතු වෙන්නේ Ashen රුවෙතින් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. අපි බලමු කොහොමද මේ වැඩේ වුනේ කියලා. බොඩිය හදාගන්නද බ්ලෙන්ඩරේ තියාගෙන වංගෙඩියෙන් කොටන්නේ නැත්නම් ලයිට් බිල අඩු කරගන්නද. Entek ලංකා එකෙන් සෝලර් සිස්ටම් එකක් කරගත්ත නම් ආයේ වංගෙඩි ඕනෙත් නෑ ලයිට් බිලුත් නෑනේ. හෙට වෙනුවෙන් අද ගන්නා සෝලර් සිස්ටම් එකට හොඳම තැන Entek ලංකා. හරි. ඉතින් දැන් මම කතා කරා අද මොකද්ද මෙතන වෙන්නේ සරලවම අද අපි ෆික්ස් කරන්නේ සෝලර් සිස්ටම් එකක්. දැන් සෝලර් සිස්ටම් ගැන අපි කතා කරද්දී අපිට ඉන්නවා ගොඩක් බ්‍රෑන්ඩ්ස්. එක එක ලොකු බ්‍රෑන්ඩ්ස් ඉන්නවා. ඒ වගේම තමයි සාමාන්‍ය සෝලර් සිස්ටම් විතරක් කරන බ්‍රෑන්ඩ්ස් ඉන්නවා. ඉතින් මම ලොකුවට කැමති වෙච්ච දෙයක් තමයි අපි සාමාන්‍යයෙන් බ්‍රෑන්ඩ් එකක් එහෙම නැත්නම් බ්‍රෑන්ඩ් එකක් තෝරගද්දී අපි බලන්න ඕනේ ඒ කට්ටියගේ සර්විස්. ඒ වගේම තමයි ඒ කට්ටියගේ කොහොමද වැඩ සිද්ධ වෙන්නේ. ඒ කට්ටියගේ ක්වොලිටි කොහොමද කියලා අපි ලොකු ප්‍රයොරිටි එකක් දීලා බලන්න ඕනේ. ඉතින් මම ඕක සර්ච් කරද්දී මම Facebook එකේ දැක්කා Entek ලංකා කියලා කම්පැනි එකක්. මම ඊට පස්සේ ඒ කට්ටියට කතා කරලා බලද්දී ඒ කට්ටිය මට හොඳ කොටේෂන් එකක් හදලා දුන්නා. ඒ කොටේෂන් එකට ඒ කට්ටිය දාලා තිබුණේ Sungrow කියලා ඉන්වර්ටර් එකක් දාලා තිබුණා. ඒ වගේම තමයි දාලා තිබුණා Jinko බ්‍රෑන්ඩ්. මම මේ බ්‍රෑන්ඩ් ගැන සර්ච් කරලා බැලුවා. මේ බ්‍රෑන්ඩ් ගැන සර්ච් කරද්දී මට දැනගන්න හම්බුණා මේ බ්‍රෑන්ඩ් ලෝකේ තියෙන টොප්ම බ්‍රෑන්ඩ් කීප එකකින් එකක් කියලා. ඉතින් මම තීරණය කරා මේ කට්ටිය මගේ ප්‍රොජෙක්ට් එක දෙන්න. මම මේකෙදී අපි සාමාන්‍ය අපේ ගෙදරට පාවිච්චි කරලා තියෙන 5 කිලෝවොට් වගේ සෝලර් සිස්ටම් එකක්. මම මේ ගැන වැඩි විස්තර කතා කරන්න. ඒ කියන්නේ කම්පැනි එක පැත්තෙන් වෙන විස්තර ටික කතා කරන්න මම මේ අවස්ථාව දෙනවා මිස්ටර් බාලචන්ද්‍රන්ට තව මේ දේ ගැන තවදුරටත් පැහැදිලි කරලා දෙන්න කියලා ඔයගොල්ලන්ට. මම බාලචන්ද්‍රන් සීනියර් බිස්නස් ඩෙවලොප්මන්ට් එක්සිකියුටිව් Entek ලංකා කඩුවෙල කොතලාවල මගේ කස්ටමර් කෙනෙක් කුරුවිට Ashen එයාට සෝලර් සිස්ටම් එකක් අවශ්‍ය වෙලා මට කතා කරා. මම එයාගේ රික්වයර්මන්ට් එක අනුව එයාගේ බජට් එක අනුව ඒ කියන්නේ හොඳ සිස්ටම් එකක් එයාට ප්‍රෝග්‍රෑම් කරලා දුන්නා. Sungrow ඉන්වර්ටරේ ඊළඟ Jinko පැනල් එක ඒ කියන්නේ වර්ල්ඩ් එකේ ගොඩක්ම පාවිච්චි වෙන Jinko පැනල් එක එයාගේ බජට් එකට සරණ විදිහේ මම පැකේජ් එකක් හදලා දුන්නා. ඊළඟ කාරණේ මට කියන්න තියෙන්නේ ලංකාවේ දැන් ආයතන ගොඩක් තියෙනවා. අපේ ආයතනයේ Entek ලංකා එක සෝලර් විතරට ඒ කියන්නේ සෝලර් වලට ප්‍රයොරිටි එකක් දෙනවා. ඒ කියන්නේ සෝලර් විතරමයි දැනට කරන්නේ. අනිත් එක අපේ ටෙක්නිකල් අපේ ඉන්නේ ටෙක්නිකල් සපෝට් ටීම් එකේ ඉන්නේ NVQ 4 level කට්ටිය ඉන්ජිනියර්ස්ලා ඉන්නවා. ඒ කියන්නේ ආෆ්ටර් සේල්ස් සර්විස් වලට අපි ප්‍රයොරිටි එකක් දෙනවා. කස්ටමර් සර්විස් කස්ටමර් කෙයා ඒක නම්බර් 1 ප්‍රයොරිටි එක තමයි අපි දෙන්නේ ආයතනයේ පැත්තේ. ඊළඟ Huawei අපිට ඩිරෙක්ට් අපේ ඒජන්සියක් අපි ළඟදී ඇග්‍රීමන්ට් එකක් සයින් කරනවා ඉදිරියේදී. ඉතින් ඒ සේවාවත් මේ කස්ටමර්ට දෙන වාසියක් ඒ පැත්තෙන්. අනිත් එක අපේ සිස්ටම් දැනට ලංකාවේ පළාත් 6-7ක වගේ කරලා තියෙනවා. ඊළඟ මේ සර්විස් එක අවුරුදු ඒ කියන්නේ අවුරුද්දකට දෙපාරක් අපේ ෆ්‍රී සර්විස් එකක් තියෙනවා. ඒක ලබා දෙනවා මේ කස්ටමර්ට. 5 අංකෙට මේ අමතන්න අපේ සේවාව ලබා ගන්න පුළුවන් ඔබතුමන්ලට.
ඉතින් මම දැන් ඇවිල්ලා ඉන්නේ අපේ ගෙදර මම ඉන්න ආසම ලොකේෂන් එකට. ඔයගොල්ලන්ට පිටිපස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකනොත් පේනවා ඇති ලොකේෂන් එක. ඉතින් මම තමයි ලොකේෂන් එකට ආවේ වහලේ වැඩක් ගැන කතා කරන්න. වහලේ උඩට මෙන්න එපා. ඉතින් අන්නේ හින්දා තමයි අද මේ ලොකේෂන් එකේ ඉඳලා මේ වීඩියෝ කරන්නේ. අපි දැන් ඉස්සෙල්ලා කතා කරා මිස්ටර් පාලචන්ද්‍රන් එක්ක. ඒ මොනවද මේ Entek ලංකා කියන කම්පැනි එකේ තියෙන සර්විසස් ඒ වගේම ඇඩ්වාන්ටේජස් මොනවද කියලා. ඒ කියන්නේ දැන් මම සාමාන්‍ය මේ වීඩියෝ කරන කෙනා. ඒ වගේම තමයි මිස්ටර් බාලචන්ද්‍රන්ටත් අමතරව මේක ටෙක්නිකල් සයිඩ් එක ගැන මම වැඩි දන්නේ නැහැ. ඉතින් අපි මේ දේවල් දන්න කෙනෙක් එක්ක තමයි දැන් කතා කරන්න යන්නේ. අපිත් එක්ක දැන් කතා කරන්නේ Entek ලංකා එකේ ඉලෙක්ට්‍රොනික් ඇන්ඩ් ඉලෙක්ට්‍රිකල් ඉංජිනියර් මිස්ටර් දිලීෂ් රණවීර. ඉතින් අපි මිස්ටර් දිලීෂත් එක්ක කතා කරලා බලමු අපේ මේ සෝලර් සිස්ටම් එක කොහොමද බිල්ඩ් වෙන්නේ. ඒ වගේම තමයි අපේ මේ සෝලර් සිස්ටම් එකේ අපේ වෙච්ච විශේෂ රික්වයර්මන්ට්ස් මොනවද කියලා අපි හැමදේම මිස්ටර් දිලීෂත් එක්ක දැන් කතා කරමු. Entek Energy Lanka Private Limited ආයතනය අපි කරන්නේ solar installations ඒ වගේම solutions දෙනවා solar industry එකට අවශ්‍ය ඒ වගේම import කරනවා ඒ වගේම දැන් අද අපි මේ කරගෙන යන්නේ Ashen මහත්තයාගේ අවශ්‍ය solar පද්ධති ස්ථාපනය ඒ වගේම Ashen මහත්තයාට අවශ්‍යලා තිබ්බේ එයාගේ විදුලි බිල 0 කරගන්න එතෙන්දී Ashen මහත්තයාට යුනිට් 250 300ත් අතර ගාණක් 250 300 අතර ගානක යුනිට් ප්‍රමාණයක් පරිභෝජනය වෙලා තියෙනවා. ඒ අවස්ථාවේදී Ashen මහත්තයා ඇත්තටම අපෙන් ඉල්ලා හිටියේ ඒ ප්‍රමාණය විතරක් 0 කරන්න සිස්ටම් එකක්. ඒ වගේම අපි ඔහුට වැඩි ප්‍රයෝජනයක් සඳහා වැඩි ඵලදාවක් සඳහා ඒ වගේම ඉදිරි අනාගතයේ අවශ්‍යතාවයන් සඳහා අපි ඔහුට කිලෝවොට් 5ක සිස්ටම් එකක් ප්‍රොපෝස් කරා. එතනින් පස්සේ ඔහු අපිත් සමග ඒ කිලෝවොට් 5ක සිස්ටම් එකක් ඔහුගේ අවශ්‍යතාවය පරිදි ගියා. ඒ වගේම අපි මේ පද්ධතිය සඳහා පාවිච්චි කරලා තියෙනවා Jinko panel එක, world number 1 panel එක. ඒ වගේම Sungrow inverter එක, world top 5 තියෙන top brand 5 ඇතුළත තියෙන හොඳම inverter එකක් පාවිච්චි කරලා තියෙනවා. මේ ඒ වගේම මේකට 475 PSC මත ස්ථාපනය සඳහා සුදුසුම panel එක. සුදුසුම panel ප්‍රමාණයෙන් තමයි අපි මේක කරලා තියෙන්නේ. මේ Jinko 475 මොනෝ පැනල් එකෙන් ඒ වගේම අපේ Sungrow inverter එකෙන් Ashen මහත්තයාගේ අවශ්‍යතාවය උපරිම ලෙස ඉටු කරගන්න පුළුවන් විදියට උපරිම ප්‍රොඩක්ෂන් එකක් ලබා දෙනවා. ඒකයි අපි ඔහුට හොඳම ප්‍රොඩක්ට් එක මේ අවස්ථාවේ තෝරගන්න ලැබුවේ. ඒ වගේම මේ සිස්ටම් එකේ අපි කොටස් දෙකකට Ashen මහත්තයාගේ මේ ලොකේෂන් එකට අනුව කොටස් දෙකකට වයරින් එක සිද්ධ කරලා තියෙනවා. ඒ කියන්නේ ස්ට්‍රින්ග් දෙකකට මොකද අපිට මේ ඉන්වර්ටර් එකේ ඒ වගේ මේ වහලේ තියෙන ඉඩ අනුව පැති කීපයක් තියෙනවා. ඒ වගේ අපි තෝරාගත් හොඳම පැති දෙකකට අපි මේවා ස්ට්‍රින්ග් දෙකක් වශයෙන් ඉන්වර්ටරේට ඉන්පුට් කරලා තියෙනවා. ඉන්පුට් කරන්න ප්ලෑන් කරගෙන ඒ වගේම කරගෙන යනවා. ඒ වගේම මේ Entek ලංකා ආයතනයෙන් අපි මේ මහත්තයාට අපි හොඳ සර්විස් එකක් ලබා දෙනවා. ඇත්තටම අවුරුදු දෙකක් පුරාවටම සම්පූර්ණයෙන්ම ෆ්‍රී සර්විස් එකක් ලබා දෙනවා. එතනින් ඉදිරියටත් අපි ඔහු සමග රැඳිලා ඉන්නවා. ඒ පමණක් නෙවෙයි මේක හොඳ අර්තින් සිස්ටම් එකක් අපි මේක සඳහා භාවිතා කරනවා. වෙනම ස්ට්‍රක්චර් අර්ත් කරලා අර්තින් සිස්ටම් එකක් අර්ත් ප්ලේට් භාවිතා කරලා ඒ වගේම සර්ච් ප්‍රොටෙක්ෂන් ඩිවයිසස් භාවිතා කරලා ඒ වගේ නිසි ගැලපෙන ඒ වගේම තත්ත්වයෙන් උසස් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරලා තමයි අතරම මේ සිස්ටම් එක Ashen මහත්තයාට අපි කරලා දෙන්නේ. ඉතින් අද අපි වීඩියෝ එකේ අපි මුලින් දැන් කතා කරා ඒ කට්ටිය කොහොමද අපේ සිස්ටම් එක බිල්ඩ් අප් කරන්නේ. ඒ වගේම තමයි අපිත් එක්ක ටෙක්නික් සයිඩ් එක කතා කරන්නේ. ඒ කියන්නේ ටෙක්නිකල් සයිඩ් එක කතා කරන්න අපිත් එක්ක එකතු වුණා මිස්ටර් දිලීෂ්. ඒ වගේම තමයි සර්විස් පැත්තෙන්. එහෙම නැත්නම් කම්පැනි එක පැත්තෙන් කතා කරන්න අපිත් එක්ක එකතු වුණා මිස්ටර් බාලචන්ද්‍රන්. දැන් ඔයගොල්ලන්ට සරල අයිඩියා එකක් ඇති මේ ඒ කියන්නේ සෝලර් සිස්ටම් එකක් කොහොමද වෙන්නේ, සෝලර් සිස්ටම් එකක් ගැන දල අදහසක් ඇති. මම තව දෙයක් කියන්න. දැන් ගොඩක් අය හිතනවා ඇයි මම සෝලර් එකට යන්නේ? ඇත්තමයි මම පිළිගන්නවා ලක්ෂ ගාණක් මුදලක් ගෙවලා ඇයි මම සෝලර් එකට යන්නේ? අංක 1. ඒ කියන්නේ අපේ පළවෙනි ටාගට් එක තමයි අපේ බිල් එක 0 කරගන්න එක. ඒ කියන්නේ Tamanට මාසිකව අපිට ඉලෙක්ට්‍රිසිටි බිල් එකක් එන්නේ නැහැ. ඒ කියන්නේ CEB හරි එහෙම නැත්නම් ලෙකෝ එකෙන් හරි අපිට බිල් එකක් එන්නේ නැහැ. ඊට අමතරව අපිට මාසිකව යම්කිසි මුදලක් ලබා ගන්න. ඒ කියන්නේ යම්කිසි ආදායම් මාර්ගයක් විදිහට මේක භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි එක යුනිට් එකකට රුපියල් 37ක් එහෙම නැත්නම් එක ටෙරිෆ් වලට අපි මේ ගාණ අය කරගන්න පුළුවන් වෙනවා. ඔන්න ඒ වගේ සරල බෙනිෆිට් ටිකක් තමයි තියෙන්නේ. ඕගොල්ලන්ට මේකෙදි දැන් හිතනවා නම් මට සල්ලි නැහැ. එහෙම නැත්නම් මට මෙච්චර ගාණක් ඉන්වෙස්ට් කරන්න බෑ සෝලර් සිස්ටම් එකකට. හරිම සරලයි. ඕගොල්ලන්ට එක එක බැංක්ස් තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ රාජ්‍ය බැංකු, ඒ වගේම තමයි පෞද්ගලික බැංකු තියෙනවා මේ සෝලර් සිස්ටම් සඳහා ණය දෙන. ඒ වගේම තමයි එහෙම නැත්නම් තමන්ගේ ෆික්ස් ඩිපොසිට් එකකින් අපිට මේ සල්ලි ටික ලබා ගන්නත් පුළුවන්. ඔන්න ක්‍රමවලට අපිට ආදායම අපේ මේ සිස්ටම් එක බිල්ඩ් අප් කරන්න යොදවන්න පුළුවන්. ඔයගොල්ලන් දැනගත්තා යම්කිසි මට්ටමකට මේ සෝලර් සිස්ටම් එකක් කොහොමද හැදෙන්නේ, ඒ වගේම තමයි මේ සෝලර් සිස්ටම් එක ෆීචර්ස් වගේ දේවල්, සර්විස් පැත්තෙන් දේවල්, ඔන්න ඒ වගේ දේවල් දැනගත්තා.
ආෆ්ටර් සර්විස් කරන්න ඕනේ. කියන්නේ සෝලර් සිස්ටම් එක නිකම් ෆික්ස් කරාට වැඩක් නැහැ. ඒ හැම දෙයකම ආෆ්ටර් සර්විස් කරලා ඒ අපිට හොඳම සර්විස් එකක් දෙන කම්පැනි එකක් තමයි මෙන්න මේ Entek ලංකා කියලා කියන්නේ. ඒ වගේම තමයි මම හිතනවා ඕගොල්ලෝද මේ වීඩියෝ එක බලලා මොනියම් හොදයක් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම තමයි මම තවත් මේ වගේ වීඩියෝ ගේනවා. ඕගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මම ඕගොල්ලන්ගේ Ashen channel එකේ Ashen කැන්දන් ගමුවා.